මාධ්‍යවේදියා අදහස් දක්වමින්. විපක්ෂයේ පක්ෂනායකයන්ගේ රැස්වීමක් විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අද පෙරවරුවේ පැවැත්තුණා. විපක්ෂ නායක නිල නිවසේ පැවති මෙම සාකච්ඡාවේදී වැඩි අවධානයක් යොමු ඇත්තේ පවතින ආරක්ෂක තත්ත්වය පිළිබඳවයි. මහින්ද රාජපක්ෂ මහත්මයා තීරණය කරා මන්ත්‍රී කණ්ඩායමේ රැස්වීමක් හෙට උදේ හදිස්සි කැඳවන්න. ඒ අනුව අපි ඊළඟ පියවරවල් ප්‍රකාශයට පත් කරනවා. මෙවැනි තත්ත්වයක් රට පුරා පැතිරි විහිදී ගියොත් මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය විනාශයි. මම හිතන්නේ ඒක තමයි කරන්න වමනා කරන්නේ එක්සත් ජාතික පක්ෂයට. ප්‍රජාතන්ත්‍රවාදය ඒගොල්ලන්ට අගුණ. ඉදිරි කාලයේ ඡන්දයක් නොපැවැත්වෙන ක්‍රමයකට රට තල්ලු කිරීමට කටයුතු කිරීම හෝ කටයුතු සිද්ධ වීමට අනුබල දීම හෝ ඒ දේ සිද්ධ වෙනව බලා ඒ ගැන කිසිවක් නොකර සිටීම කියන මේ තුන් ආකාරයෙන් කොයි ආකාරයකින් හරි ඒගොල්ලන්ගේ බලාපොරොත්තුව මේ රටේ ඒගොල්ලන්ගේ බලය ඒගොල්ලන්ට අහිමි වීම වළක්වනවා. රතන හිමියන්ට අපි කිව්වා අපිත් එක්ක අත්සන් කරා. උන්වහන්සේ අත්සන් කරා. උන්වහන්සේගෙන් ඇහුවා ජනමාධ්‍ය දැන් මේක ගේනවද කියලා. උන්වහන්සේ කිව්වා ඔව් අපි අත්සන් කළා ගේනවා කියලා. තාම නෑ ඒක තීන්දුව කරලා බාර දෙන වෙලාව දිනය. අවිනිශ්චිත මට්ටමේ නෙමෙයි ඉන්නේ. නමුත් දිනයා වේලාව රටේ පවතින තත්ත්වයක් එක්ක ගලපලා තමයි අපි තීන්දු කරන්නේ. මේ අතර අමාත්‍ය රිෂාඩ් බදියුදීන් මහතාට එරෙහිව ගෙනෙන විශ්වාසභංග යෝජනාව සඳහා අත්සන් ලබා ගැනීම අද ආරම්භ වුණා. එම විශ්වාසභංගය සඳහා පූජ්‍ය අතුරුලිය රතන හිමියන් මෙන්ම විපක්ෂයේ පක්ෂ නායකයින් වන විමල් වීරවංශ, දිනේෂ් ගුණවර්ධන, උදේ ගම්මන්පිල, වාසුදේව නායක්කාර යන මහතුරුන් ඇතුළු මන්ත්‍රීවරුන් පිරිසක් මේ වන විට අත්සන් තබා තිබෙනවා. විශ්වාසභංග යෝජනාව සම්බන්ධයෙන් දේශපාලන පක්ෂ නියෝජිතයින් මෙලෙස අදහස් පළ කළා. මම කිය රිෂාඩ් බදුනි අමාත්‍යවරයාට හෝ වෙන අමාත්‍යවරයෙකුට විශ්වාසභංගයක් ගේනොත් ඒ කරුණු කාරණා හරියට ඔප්පු කරන්න පුළුවන් නම් අපි එතන ඉන්නවා. ඔය නිකන් 2.50 ගේන විශ්වාසභංග වලට සහයෝගය දෙන්න තරම් UMPA එකේ අපි කවුරුවත් මන්ත්‍රීවරු මං හිතන්නේ නෑ ඒ තරම් පහත් අත්තරේ වැඩෙන සූදානම්. ඒ කියන්නේ සහයෝගය දෙන්නේ නෑ. චෝදනාවක් නැතුව සහයෝගය දෙන අවශ්‍ය නැහැ. ඒ වගේ මං හිතනවා රිෂාඩ් බදුනි අමාත්‍යතුමා අයින් වීම තුල මේ IS සංවිධානය නසන්න පුළුවන් කියලා හිතනවා නම් මං හිතනවා එතුමා ඉල්ලාස්සේ. අර මොකද්ද හේතුව කර මොකටද තලනවා වගේ වැඩක් මේ කරන්න හදන්නේ. අපි දන්නේ නෑ ගේන්න යන විශ්වාසභංගෙ මොකද්ද මොන කරුණු පදනම් කරගෙනද කියලා. ඒ නිසා විශ්වාසභංග වෙන ඉදිරිපත් වුණාට පස්සේ ඒක දින කරුණු පදනම් කරගෙන එකම දිය බල්ල අපිට පුළුවන් අපි ස්ථාවර ගියා. ඒකනේ අපි දැනවත් කරන්න යනවා. දැන් දැන් ප්‍රතිවිරුද්ධව මේ මාධ්‍යවල විතරයි කතා කරන්නේ. ශ්‍රී ලංකා ජනාධිපති මහත්මයා කියන්නේ අපිට ලාවල නැහැ. නෑ ආවෝ. ඒකනේ වෙලාවට කතා කරලා තියෙන එකක්. කාර්යත්වයේ අවසන් කිරීමෙන් අනතුරුවයි. ඊයේ රාත්‍රියේ 9:00 සිට දිවිනරම පැනව පොලිස් ඇඳිර නීති හේතුවෙන් කොළඹ කොටුවේ සිට ධාවනය කිරීමට නියමිත දුම්රියන් ධාවනය කිරීමත් හිටවන බවට නිවේදනය කිරීමත් සමග මගින් හා දුම්රිය බලධාරීන් අතර උණුසුම් තත්ත්වයක් හටගත්තා. එමදුව ප්‍රාදේශීය සභාවේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ මන්ත්‍රීවරියක් කඩුවකට සමාන යමක් රැගෙන සභා සැසිවාරයට පැමිණ තිබූ අතර ඊට එක්සත් ජාතික පක්ෂ මන්ත්‍රීවරුන්ගේ විරෝධය ලැබුණා. කොළඹදී විශේෂ ප්‍රකාශයක් සිදු කරමින් ඒ මහතා වැඩිදුරටත් පැවසුවේ විනය විරෝධී ක්‍රියා හේතුවෙන් කණ්ඩායමෙන් ඉවත් කළ ක්‍රීඩකයෙක් මෙම අභූත චෝදනාව ගොනු කර ඇති බවයි. මම ඊනියා චෝදනාවෙන් මම නිර්දෝෂ බව මුලින්ම ප්‍රකාශ කර සිටිමි. මම සම්ප්‍රදායී පවුලකට අයත් බවත් ඔවුන් මගේ ජීවිතයේ වැදගත්ම සාධකය බවත් මම එම ආභාෂයට විරුද්ධව සුළුවෙන්ම ක්‍රියා කළොත් ඒ මගේ ආදරණීය කුඩා දියණියන් දෙදෙනා සඳහා වැරදි පූර්වාදර්ශයක්. මෙම චෝදනාවේ පදනම වන්නේ තනි ක්‍රීඩකයෙකු විසින් ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලයට වෙත සිදු කරන ලද ඊනියා චෝදනාවකි. එම නිසා නිශ්ශබ්දව නොසිට සටන් කිරීමට තීරණය කරමි.